අයිබෝන් කෙල් පිළිගන්නවා ලකයා YouTube channel එකට ඔයාලා හැමෝම ඔන්නේ නම් අදත් අලුත් වීඩියෝ එකක් කරගෙන ආවා ලකයා YouTube channel එකේ graphic content segment එකේ අලුත් වීඩියෝ එකක් ගොඩ කාලයකට පස්සේ අරගෙන ආවේ අයිදිකරම් වීඩියෝ දානවා මම අද ඔයාලට අරගෙන ආවේ graphic වීඩියෝ එකක් graphic පිළිබඳ පොඩි වීඩියෝ එකක් ඔයා දැන් YouTube එකේ search කරලා හොයාගන්න බැරුව මෙතෙන්ට ආවනම් ඔයාට ඔයා හොයපු දේ හම්බුණා ඔයා හැව්වේ කොහොමද opacity mask එකක් කොහොමද දාන්නේ කියලා නම් මෙන්න ඒක තමයි මේක තමයි ඒ වීඩියෝ එක මම අද ඔයාලට කියලා දෙන්න මෙන්න මේ වගේ ඔයා හදන යම් කිසි දෙයකට ඔයා Illustrator වැඩ කරද්දි poster එකකට එහෙම නැත්නම් මොකක් හරි leaflet එකකට business card එකකට මේ වගේ දෙයකට මේ වගේ සමහර shape වලට මේ වගේ ලස්සනට කොහොමද opacity mask එකක් පැත්තකින් opacity එක අඩු වෙන විදිහට දාන්නේ කොහොමද කියලා මම අද ඔයාලට කියලා දෙන්නම් මේක Photoshop වල නම් ගොඩක් ලේසි හැබැයි Photoshop කියන්නේ REST software එකක් photo editing වලට වගේ තමයි පාවිච්චි කරන්නේ ගොඩක් ලේසි හැබැයි Illustrator වල business card එකක් වගේ හදද්දි Photoshop වලින් මේවා කරලා මේකට දාන්න බෑ මොකද quality එක අවුල් යනවා ඒ නිසා ඔයා Illustrator වලින් කරනවා නම් Illustrator වලින්ම shape එක ඇඳලා Illustrator වලින්ම මේ effect එහෙම ඔක්කොම දාන්න ඕනේ එතකොට තමයි ඒකේ quality එකත් රැකගෙන හොඳට වැඩේ finish කරන්න පුළුවන් වෙන්නේ මම අද කියලා දෙන්නම් කොහොමද මේ වැඩේ කරන්නේ කියලා ඔයාලා ඉස්සෙල්ලාම ඔයා මොකක් හරි එකක් shape එකක් නැත්තම් photo එකක් මේක photo එකකටත් කරන්න පුළුවන් photo එකකට පුළුවන් shape එකකට පුළුවන් ඕන දෙයකට පුළුවන් Illustrator වලින් වැඩ කරද්දී ඔයාලට මේ effect එක use කරන්න ඕන වෙයි ලස්සනට වැඩක් කරගන්න ඔයා YouTube එකේ search කරලා ආවනම් ඔයා ඇවිල්ලා තියෙන හරි වීඩියෝ එකට ඔන්න එහෙනම් අපි වැඩේට බයිමු ඔයා මෙන්න මේ වගේ මොකක් හරි එකක් ඇඳලා එහෙම නැත්නම් මොකක් හරි ෆොටෝ එකක් වගේ දෙයක් මොකක් හරි තියෙනවා නම් ඔයා මේව ඇඳලා තියෙනවා නම් මේකේ ඔයාලට පේනවා ඇති අපි එක එක shapes වලින් තමයි මේක අඳින්නේ ඔයාලට පේනවා ඇති මම මේ logo එක මගේ Lakaya graphic එකට හදපු logo එක එක shapes වලින් මේ එක එක තියෙන්නේ ඔයා මේක ඒ කියන්නේ group කරලා නැත්තම් object ungroup මේ වගේ තියෙනවා නම් අපිට ඕන තැනක් select කරන්න පුළුවන් මේ ඔයා හදන මොකක් හරි දෙයක ඔය ඉස්සෙල්ලාම කරගන්න ඕනේ මේ හැමදේම group කරගන්න එක ඔයා ඔක්කොම select කරගන්න ඊට පස්සේ object වලට ගිහිල්ලා group කරගන්න දැන් හරි දැන් ඔයාලට පුළුවන් මේ effect එක දාගන්න ලේසියෙන්ම දැන් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ Windows වලට ගිහිල්ලා මේකේ මෙන්න මේක on කරගන්න transparency කියන එක on කරගන්න Windows වලට ගිහිල්ලා මේ තියෙන transparency sorry මෙතන transparency මේකේ shortcut key එක තියෙනවා shift control F10 ඔයාලා මේක on කරගන්න පුළුවන් මම on කරලා තියෙන්නේ on කරන්න ඊට පස්සේ ඔයාලට තියෙන්නේ දැන් පොඩි rectangle tool එකෙන් rectangle එකක් ඇඳ ගන්න මේක වටේට මෙහෙම මේක fill වෙන විදියට මෙහෙම ඇඳ ගන්න ඇඳගෙන ඉවර වෙලා මේකට gradient එකක් දාන්න ඕන gradient එකක් දාන්න gradient tool එකට ගිහිල්ලා black and white එක දාන්න මේක දාන්න මේක දාලා ඉවර වෙලා දැන් ඔයාලට තියෙන්නේ gradient එක දාලා ඉවරයි අරක වැහෙන්න දාන්න ඕනේ ඔයාගේ shape එක එහෙම නැත්නම් photo එක වැහෙන්න සම්පූර්ණ වැහෙන්න දාන්න ඒක size එකක් නෑ ඔයාලට ඕන විදිහට දාගන්න ඊට පස්සේ ඔයා edit වලට යන්න මේක select කරලා gradient rectangle layer select කරලා shape එක select කරලා cut කරගන්න cut කරලා ඉවරලා ඔයා මේ ඔයාගේ shape එක එහෙම නැත්නම් photo එක ඔයා use කරන මොකක් හරි එකක් click කරගන්න select කරලා ඉවරලා ඔයා යන්න අපි ඉස්සලා on කරගත්ත transparency එකට මෙතනින් තමයි ඔයාට පුළුවන් වෙන්නේ opacity mask එකක් දාගන්න මේක click කරලා ඔයා මේ shape එකත් click කරලා make mask දෙන්න දැන් ඔයාලට පේනවා ඇති ඔයාගේ shape එක එහෙම නැත්නම් photo එක මොකක් හරි මේ විදිහට hide වෙනවා පේන්නේ නැතුව යනවා දැන් ඔයාලට තියෙන්නේ මෙන්න මේ black window එකක් වගේ එකක් තියෙනවා opacity mask එක edit කරගන්න ඒක click කරලා ඔයා ඉස්සෙල්ලා copy cut කරගත්ත gradient එක paste කරගන්න control V paste කරගන්න දැන් ඔයාලට පේනවා ඇති opacity එක පැත්තකට side එකකට මෙන්න මේ මගේ logo එකේ side එකකට වැටලා තියෙනවා දැන් වැඩේ හරි හැබැයි මෙන්න මේ opacity mask එක වැටලා තියෙනවාට පේනවා ඇති අර gradient එකෙන් වැඩේ හරි හැබැයි අපි කැමති විදිහකට මේක edit කරගන්න ඕනේ ඒකට ඔයාලට කරන්න තියෙන්නේ
යන්න ග්‍රේඩියන්ට් ටූල් එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙතන ග්‍රේඩියන්ට් එක අපිට අවශ්‍ය විදියට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මෙන්න මේ ක්ලික් කරලා ඔයාලට පේනවා අපිට කැමති විදියකට මේ opacity එක අඩු වැඩි කරන්න පුළුවන්. කැමති විදියකට මම නිකන් මෙහෙම තියන්නම් දැනට. මේ විදියට අඩු වැඩි කරලා හදා ගන්න පුළුවන් කැමති විදියකට. දැන් විශේෂම දෙයක් තමයි දැන් මේ ඔයා මේක කරලා ඉවර වෙලා ඔයා කෙලින්ම මේකෙම වැඩ කරන්න යන්න එපා. මොකද මේක දැන් අපි මේ opacity mask එක දැම්මට පස්සේ ඔයා ඉන්නේ layer opacity mask එකේ මේ opacity mask කියන window එක වෙනම window එකක ඉන්නේ. ඔයා මේක ඉඳගෙන වැඩ කරන්න බෑ. මේ opacity mask එක දාලා ඔයාලට පේනවා ඇති මොනවත් වැඩ කරන්න නැහැ. ඔයා මෙන්න මේ opacity mask එක දාලා ඉවර වෙච්ච ගමන් මතක ඇතුව මෙතන opacity transparency window එක තියෙන්නේ. මේකට ගිහිල්ලා මේකේ මෙන්න මේ normal layer කියන එකට යන්න. normal layer එකට යන්න. අපි ඉස්සෙල්ලා හිටියේ මෙන්න මේ opacity mask එකේ. මේකේ ඉඳලා මුකුත් වැඩ කරන්න බෑ ඔයාට. ඔයා කරන වැඩේ. ඒක හරියන්නේ නැහැ. ඒ නිසා ඔයා මෙන්න මේකට යන්න. normal layer වලට. එතකොට ඔයාට ඒකට ගියාට පස්සේ පෙන්නනවා මේ අයිනෙන් පෙන්නනවා layers වල ඔයා හදපු logo එකේ ඔක්කොම shapes ටිකයි ඔයා ෆොටෝ එකක් තියෙනවනේ ඒවා පෙන්නනවා. මේකට ගියාට පස්සේ ඒවා නේ පෙන්නන්නේ. opacity mask එක තමයි පෙන්නන්නේ. ඔයා අමතක වෙලා මේකෙන් වැඩ කරොත් එහෙම කරන්න බෑ. ඒ නිසා ඔයාට ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන් සමහර වෙලාවට. මොකද මේක දැම්මට පස්සේ මේක වැඩ කරන්න බෑ. ඔය වගේ ප්‍රශ්න එන්න පුළුවන්. ඒක නිසා මම කියන්නේ මතක ඇතුව මේකට යන්න. මෙන්න මේ ලේකට යන්න. මේකට ගියාට පස්සේ සාමාන්‍ය වැඩ කරපු එකට එනවා. එතකොට ඕන විදිහකට මේක මූව් කරගන්න පුළුවන්. හරි එහෙනම් මං හිතනවා ඔයා හොයාගෙන ආපු දේ හම්බ වුණා කියලා මේ වීඩියෝ එකෙන්. එහෙනම් මේ ෆොටෝ වලටත් මේ විදිහටම තමයි කරන්නේ. ෆොටෝ එකක් දැම්මත් මේ විදිහටම ඉස්සෙල්ලාම ග්‍රේඩියන්ට් එක දාලා ඊට පස්සේ අර විදිහට කරන්න තියෙන්නේ. ලේසි වැඩක්. විශේෂත් ඒ කියන්නේ shapes වලයි මේකේ විශේෂත්වය තමයි shapes. දැන් ඔයා shapes 10ක් එක්ක මොකක් හරි එකක් ඇඳලා තියෙනවා නම් ඒ 10ම සිලෙක්ට් කරලා ඒක group කරලා අර විදිහට කරන්න ඕන. ෆොටෝ එකේම කිසිම දෙයක් ඕනේ ගත්තා අර විදිහට ග්‍රේඩියන්ට් එක දැම්මා transparency on කරා transparency link කරන්න තියෙන්නේ. එහෙනම් හැමෝටම සුබ දවසක්. තව අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ලකයා YouTube channel එක subscribe කරලා නැත්නම් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් මගේ WhatsApp number එක දාලා තියෙනවා. message එකක් දාන්න. එහෙම නැත්නම් අපේ group එකෙන් අහන්න. එහෙම නැත්නම් page එකට message එකක් දාන්න. මගේ personal Facebook account එක තියෙනවා ලක්ෂාන් සචිර. ඒකෙමුත් අහන්න පුළුවන් ඔයාලට. එහෙනම් සුබ දවසක්. තව අලුත් වීඩියෝ එකකින්